කත්ත පන බන්තේ දින්නං මහප්පලන්තේ. ඔන්න දෙවෙනි ප්‍රශ්නය අහනවා ස්වාමීනි කාට දන් දුන්නමද වැඩිපුර ආනිසංස ලැබෙන්නේ. ඉතින් ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ රයිතුමාට කියනවා මහරජ ඒ ප්‍රශ්නය නම් තවත් එකක්. මහරජ ප්‍රථමයෙන් ඇහුවා ප්‍රශ්නයක් කාටද දන් දෙන්න ඕන කියලා. ඒක එකක්. නෝනින් කල්පනා කරලා බලන්න ප්‍රශ්නය මොනෝ වුණත් උත්තර දෙන එක මට බාරයි. නමුත් ප්‍රශ්න දෙක ගැලපෙන්නේ නෑ. රයිතුමා ඇහුවේ එකට එකක් ගැලපෙන ප්‍රශ්න දෙකක් නෙවෙයි එකිනෙකට වෙනස් ප්‍රශ්න දෙකක්. දෙවෙනි ප්‍රශ්නය තමයි මොකද්ද? කාට දෙන දානියද මහත්ඵල වෙන්නේ මහානිසංස වෙන්නේ. කත්තපන බන්තේ දින්නම් මහප්පලන්. කාට දෙන දානියද ස්වාමිනී මහත්ඵල වෙන්නේ. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ඔන්න පිළිතුරු දෙනවා මෙහෙම අඤ්ඤංකෝ පනේතං ඒතං මහරජ. මහරජ එක වෙනත් ප්‍රශ්නයක්. සීලවතෝ කෝ මහරජ දින්නම් මහප්පලං නෝතතා දුස්සීලේන. මහරජ සිල්වත් වූ අයට දෙන දානය තමයි මහත්ඵල වෙන්නේ. දුස්සීලයට දෙන දානය මහත්ඵල වෙන්නේ නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා. දැන් මෙතන පින්වතුනි මෙන්න මෙහෙම කරුණක් තියෙනවා. ඒක මෙතන තේරුම් කරගන්න ඕන. දැන් දෙවෙනි ප්‍රශ්නේ නම් බුදුරජාණන් වහන්සේ කියන සිල්වතුන්ට දන් දෙන්න ඕන කියලා. ඒත් භාග්‍යවතුන් වහන්සේ කිලිම කියන්නේ භාග්‍යවතුන් වහන්සේට දන් දෙන්න ඕන කියලා කියන්නේ සිල්වතුන්ට දන් දෙන්න ඕන කියලා. දැන් මෙන්න මේ දෙක තේරුම් කරන බුදුරජාණන් වහන්සේ උදාහරණයක් කියනවා. භාග්‍යවතුන් වහන්සේගේ උදාහරණ පින්වතුනි අතිශයින්ම ප්‍රඥා ගෝචරයි. ඊට වඩා හොඳ උපමාවක් පින්වතුනි ඇත්තෙම නෑ. මේ ලෝකේ සියලු දෙනාටම තේරුම් කරගන්න පුළුවන් හොඳම උපමාව තමයි භාග්‍යවතුන් වහන්සේ මේ ධර්මයේ තුල උපමා හැටියට දේශනා කරන්නේ. මොන භාග්‍යවතුන් වහන්සේ රයිතුමාට උපමාවක් කියනවා. මහරජ දැන් රයිතුමා මෙහි භාග්‍යවතුන් වහන්සේ මෙන්න මෙහෙම කරුණක් මෙතන මුලින් අවධාරණය කරනවා. රජතුමා යුද්ධ කරන්නේ නේ. බොහොම නිදහස් නිවහල් රටක් තමයි රයිතුමා පාලනය කරන්න හිතන්නකෝ. හතුරු නෑ කවුරුවත් එහෙම යුද්ධ කරන්න ඉන්නේ නෑ. හැබැයි රජතුමා හමුදාවට නිලධාරියෙක් බඳව ගන්නවා ශාස්ත්‍රීය කුලෙන්. ශාස්ත්‍රීය කුලෙන් නිලධාරියෙක් බඳව ගන්නවා රජතුමා. රජතුමා තමයි පඩි දෙන්නේ නම් බඳව ගන්නවා. දැන් යුද්ධෙකුත් නැත්තම් රජුට හතුරුත් නැත්තම් රටත් ධාර්මික නම් සාමකාමී නම් දැන් ඔය බඳව ගන්නේ රජතුමා හමුදාවට පළමුවෙන්ම කාව වගේද? අපි තුමු ශාස්ත්‍රීය කුලෙන් තමයි තෝරගන්නේ කවුරු වගේ බඳව ගනීද? බඳවගන්නේ තමන්ට බොහොම පැහැදිච්ච කෙනෙක්නේ. එක්ක තමන්ගේ දරුවෙක් වෙන්න පුළුවන්, ඥාතියෙක් වෙන්න පුළුවන්, හිතවතෙක් වෙන්න පුළුවන්. තමන්ගෙම මට්ටම එක සමාන කුලයකින් වෙන්න පුළුවන්. තමන්ට පැහැදිච්ච කෙනෙක් තමයි බඳවගන්නේ. මොකද ඒ බඳවගන්න හමුදා නිලධාරියගෙන් ලොකු සේවයක් රජතුමා බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි රජතුමා ඔහුව බඳවගෙන ඔහුට පඩි දෙනවා, ඔහුව පෝෂණය කරනවා, ඔහුට ඉන්න තැනක් දෙනවා, ඔහුව බලා ගන්නවා. මොකද ඔහුව යුද්ධයකට යවලා මේ යුද්ධය දිනන්න ඕනේ කියලා එහෙම බලාපොරොත්තුවක් රජතුමාට ඇත්තෙම නැහැ. එහෙම දෙයක් නැහැනේ මේ රටේ. ඒ නිසා ඉතින් ඒ එන කෙනා අදක්ෂයි, දුර්වලයි, යුද්ධ කරලත් නැහැ, පුහුණු වෙලත් නැහැ. ඒ නිසා ඉතින් අර එහෙම රජතුමා දැන් Tamanට මේ හමුදා නිලධාරියගෙන් අර වගේ සේවයක් බලාපොරොත්තු වෙන්නේ නැත්තම් රජතුමා හමුදාවට මෙන්න මෙහෙම කෙනෙක් ගන්න ඕනේ කියලා හිතුවොත් ඉතින් බඳව ගන්නේ Tamanට ඉතින් ළඟම ඉන්න විශ්වාසවන්ත හිතවත් කෙනෙක්. Tamanට බොහොම පැහැදිච්ච කෙනෙක් තමයි බඳව ගන්නේ. ඔහු ඉතින් දක්ෂ වුණත් එකයි අදක්ෂ වුණත් එකයි ඔහු කොහොමද හමුදා නිලධාරියා. දැන් මේක තේරුම් කරගන්න මම අපේ පින්වතුන්ට මෙහෙම උදාහරණයක් කියන්නම්කෝ. ඔන්න Taman හිතන්නකෝ මොකක් හරි ආයතනයක ප්‍රධාන නිලධාරියෙක් වෙනවා. හැබැයි ඉතින් ආයතනයත් ඉතාම හොඳින් පවතිනවා. ඒ ආයතනයේ ලොකු දෙයක් කරන්න නැහැ. හැබැයි ඉතින් අවස්ථාවක් ලැබෙනවා ආයතනයට මෙන්න මෙහෙම පුරාපාඩුවක් තියෙනවා කෙනෙක් බඳව ගන්න. ලොකුවට ඉතින් ඒ කෙනාගේ අධ්‍යාපන සුදුසුකම් මොනවත් බලන්නේ. හැබැයි හොඳ වැටුපක් දෙනවා. ඒ නිසා දැන් ඔන්න කෙනෙක් බඳව ගන්න ඔහුට බලයක් ලැබෙනවා. සුදුසුකම් බලන්නෙත් නැත්තම් ඔහුගෙන් ලොකු සේවයක් ආයතන තුල බලාපොරොත්තු වෙන්නෙත් නැත්තම් පින්වතුනි ඔහුට බලයක් තියෙනවා නම් කෙනෙක්ව බඳව ගන්න ඔහු මොන වගේ කෙනෙක් බඳව ගනීද? කාවද ඔය අවස්ථාව දෙන්නේ ඉස්සර වෙලාම කාට වගේ දෙයිද? දුන්නොත් ඉතින් දෙන්නේ ඉතින් තමන්ගෙම කෙනෙකුට තමයි. එක්ක දරුවෙකුට දෙයි. එහෙම නැත්නම් සහෝදර සහෝදරියන්ගේ දරුවෙකුට දෙයි. ඔහොමනේ දෙන්නේ. එහෙම තමයි සාමාන්‍යයෙන් කරන්නේ. දැන් රජතුමාගේ උදාහරණෙත් ඒ වගේ. යුද්ධෙත් නැත්තම් මොකොත් නැත්තම් එහෙම තමයි රජතුමා කෙනෙක්ව බඳව ගන්න. නමුත් බුදුරජාණන් වහන්සේ අහනවා මහරජ ඔබතුමාට යුද්ධයක් තිබුණොත්
දැන් ඔන්න ලොකු යුද්ධයක් ඇවිල්ලා එකපාරටම. රටට ලොකු අනතුරක්. එවැනි අවස්ථාවක් ආවොත් මහරජ එතකොට කවුරුද්ද බඳව ගන්න? යුද්ධේ නතර කරන්න නම් යුද්ධෙන් ජය ගන්න නම් රජුගේ අපේක්ෂාව එතකොට ශාස්ත්‍රීය කුලයෙන් එනවා කුමාරයෙක් අදක්ෂයි පුහුණු වෙලා නැහැ ශිල්ප පෙන්නලා නැහැ. ඉගෙනගෙන නැහැ පුහුණු වෙලා නැහැ ශිල්ප පෙන්නලා නැහැ අදක්ෂයි දුර්වලෙක්. හැබැයි ශාස්ත්‍රීය කුලයෙන් රජතුමාගෙන් අහනවා බඳව ගන්නවත්. නෑ මහරජා. නෑ ස්වාමීනි මම බඳව ගන්නේ නෑ. මොකද මේ යුද්ධෙට දක්ෂ නැති කෙනෙක්ව බඳව ගත්තට රජතුමාට වැඩක් නෑ. මොකද රජතුමාගේ අරමුණ තියෙන යුද්ධය ජය ගන්න. ඒතර අදක්ෂයෙක් බඳව ගත්තට වැඩක් නෑ. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ කුල හතරෙම මේ උදාහරණය අහනවා. වෛශ්‍ය ශාස්ත්‍රීය කුලයෙන් ආවොත් බඳව ගන්නවද අදක්ෂයෙක්? වෛශ්‍ය කුලයෙන් ආවොත් බඳව ගන්නවද? ශූද්‍ර කුලයෙන් ආවොත් බඳව ගන්නවද? බ්‍රාහ්මණ කුලයෙන් ආවොත් බඳව ගන්නවද? භාග්‍යවතුන් වහන්සේ අහනවා. ඉතින් කියනවා එතුමා නෑ ස්වාමීනි අදක්ෂයෙක් නම් බඳව ගන්න නෑ. මොකද මට අදක්ෂයෙකුගෙන් මගේ අරමුණ ඉටු කරගන්න බෑ. මොකද මගේ අරමුණ තමයි යුද්ධ ජය ගන්න එක. ඔහුව ගත්තට ඔහු පඩි නඩි දීලා පෝෂණය කරාට මට වැඩක් නෑ. ඒතර අහනවා භාග්‍යවතුන් වහන්සේ දක්ෂයෙක් ආවොත් යුද්ධයක් ඇති වෙච්ච වෙලාවක හමුදාවට නිලධාරියෙක් හැටියට ශාස්ත්‍රීය කුලේ. එතකොට මොකද කරන්නේ? ස්වාමීනි ඔහුව බඳව ගන්නවා. පුහුණු වෙච්ච ශිල්ප පෙන්නපු ඉගෙනගත්තු දක්ෂයෙක් ආවොත් අන්න ඔහුව බඳව ගන්න. මොකද රජුගේ අරමුණ ඔහුව පෝෂණය කරීමේ අරමුණ තමයි යුද්ධ ජය ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහරජ යමෙකුට අවශ්‍ය වෙන්නේ මහත්ඵල මහානිසංස නම් හරියට අර යුද්ධයක් ජය ගන්නවා වගේ යමෙකුට අවශ්‍ය වෙන්නේ යම් දානයකින් මහත්ඵල මහානිසංස නම් ඔහුට මේ ශාසනයේ දන් දිය යුතු සුදුසුමයි තමයි රහතන් වහන්සේ. ඒ රහතන් වහන්සේ කියලා කියන්නේ හරියට සියලු ශිල්ප හදාරපු සියලු පුහුණුවීම් ලැබපු සියල්ලන්ටම දක්ෂ යුද සෙබළෙක් වගේ. ඕනම සතුරෙක් මැඩලන්න පුළුවන් දක්ෂ යුද සෙබළෙක් වගේ තමයි මහරජ මගේ මේ ශාසනයේ රහතන් වහන්සේ කියලා කියන්නේ. මොකද ඒ රහතන් වහන්සේ කරුණු පහක් දුරු කරලා තියෙනවා, කරුණු පහක් වඩලා තියෙනවා. මොනවද දුරු කරපු කරුණු පහ? කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන මෙන්න මේ නීවරණ පහ දුරු කරලා තියෙනවා. ඒ වගේම තමයි මහරජ ඔහු සීලස්කන්ධය, සමාධිස්කන්ධය, ප්‍රඥාස්කන්ධය, විමුක්තිස්කන්ධය, විමුක්ති ඥාන දර්ශස්කන්ධය කියන මෙන්න මේ ධර්මතා පහ වඩලා තියෙනවා. අන්න ඒ කෙනා මේ ශාසනයේ සැබෑ වූ දක්ෂ සෙබළෙක් හා සමානයි. අන්න එවැනි කෙනෙකුට යමෙක් දන් දුන්නොත් ඒ කෙනාගේ දානය මහත්ඵලයි මහානිසංසයි. දැන් දන් දෙන කෙනාගේ හිතේ පැහැදීමක් තියෙන තිරිසන්ගත සතුන්ට. මේ සත්තු පව්. එහෙම දන් දෙනවනේ අදයි. පව් මේ සත්තු කවුරුවත් කන්න දෙන්නේ නැහැ, ඒ නිසා දෙනවා කියලා දෙනවා. හැබැයි කවදාවත් පින්වතුනි එහෙම දෙන එකට බාධා කරන්න එපා. කවුරු හරි කෙනෙක් යාචකයෙකුට දෙනවා. හැබැයි ඉතින් හිතන්නකෝ දැන් දකින්න කෙනෙක් ওই යාචකයන්ට දෙන එකට කැමති නැහැ කියලා. කවදාවත් පින්වතුනි ඒකට බාධා කරන්න එපා. මොකද ඔහු යාචකයාට දෙන්නේ අතිශයින්ම පැහැදීමකින්. ඒ කෙනා යාචකයාට දෙන අතිශයින්ම පැහැදීමකින්. මොකද ඒ යාචකයා දුස්සීලෙක් වුණොත් උනත් කමක් නැහැ. මොකද අර දෙන කෙනාට ජීවිත 1000ක් පින්වතුනි විපාක දෙනවා. තිරිසන්ගත සතෙකුට දුන්නොත් ජීවිත 100ක් විපාක දෙනවා. ජීවිත 100ක් විපාක දෙනවා. ඒ නිසා බාධා කරන්න එපා. මොකද ඒ එක් එකිනාගේ පැහැදීම අනුව තමයි එහෙම දන් දෙන්නේ. නමුත් ඔන යම් කෙනෙක් ඉන්නවා ධර්මයේ අහලා සසර පිළිබඳ අවබෝධයක් ඇති කරගෙන මේ බුද්ධ ශාසනය පිළිබඳව වටිනකම තේරුම් කරගන්න. බුද්ධෝත්පාද කාලේ වටිනකම තේරුම් අරගෙන මහා පින් රැස් කරන. ඒ කෙනා ලෝතුරා භාග්‍යවතුන් වහන්සේට මහා දානයක් දෙන කෙනෙක් වෙන්න පුළුවන්. භාග්‍යවතුන් වහන්සේට මහා දානයක් දෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කෙනා සමහර වෙලාවට මහා සංඝරත්නයට විශේෂ දානයක් දෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඔය අද කාලේ තින් සමහර ලාවට භාග්‍යවතුන් වහන්සේට ලැබෙන දේවල් වලට මහා සංඝරත්නයට කැප වූ ලැබෙන දේවල් වලට හරියට පින්වතුනි නිନ୍ଦා අපහාස කරන අය ඉන්නවනේ. සමහර ලාට තින් ඔය බලවත් දෘෂ්ටි දරන අය දෙන්න එපා කියලාත් කියනවා. ඒ තියෙන පින්වතුනි ඊර්ෂියාව. Tamanට නොලැබෙන තව කෙනෙකුට ලැබෙන දෙයකට ඊර්ෂියාවට තමයි හිම කරන්නේ. නමුත් පින්වතුනි දෙන කෙනා දෙන්නේ හොඳින් මතක තියාගන්න
මනා අවබෝධයක් ඇති කරගෙන බණ අහපු නැති ධර්මය නොදන්න අය ඒ පින්කම් වලට නින්දා පහස කරනවා. නමුත් මේ දන් දෙන ඇත්තෝ දන්නවා තමන් මේ දෙන දේ වටිනකම මොන වගේද කියලා. යම් කිසි කෙනෙක් ලෝතුරා භාග්‍යවතුන් වහන්සේට දන් දුන්නොතින් ඒ දාණයට පින්වතුනි කොයිතරම් මානිසංස ලැබෙනවද? අපේ ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේට යම් කිසි කෙනෙක් දෙන දාණය කොයිතරම් මහත්ඵල මහානිසංස ලැබෙනවද කියලා ඔය රතන සූත්‍ර අට කතාවේ වේලාම සූත්‍ර අට කතාවේ උදාහරණ දෙකක් දක්වලා තියෙනවා. මම එක උදාහරණයක් කියන්නම්. අපි හිතමු මුළු ජම්බුද්වීපයේම සමතලා භූමියක් කියලා හිතන්න. ජම්බුද්වීපය කියලා කියන්නේ අපේ සිතීමේ දකින ඉන්දියාව විතරක් නෙවෙයි මේ ලෝකයේ තියෙන මහද්වීප හතරෙන් එකක් ජම්බුද්වීපය කියලා කියන්නේ. බටහිර විද්‍යාඥයෝ තමයි මේ මහද්වීප පහක් කියන්නේ. නමුත් බුදුදහම හිම මහද්වීප පහක් ගැන නෙවෙයි කතා කරන්නේ වෙනත්ම මහද්වීප හතරක් ගැන. එතකොට මේ ජම්බුද්වීපයේ විශාලත්වය කියලා තියෙන යොදුන් 10000ක් කියලා. එතන යොදුනක් කියන්නේ සතපොම් 10ක් වශයෙන් ගත්තොත් යොදුන් 10000ක් කියලා කියනකොට හිතන්නකෝ මේ ප්‍රමාණය කොච්චරද කියලා විශාල ප්‍රමාණයක් එතන තියෙනවා. මෙන්න මේ විශාල භූමියේ මේ සමතලා භූමියේ සෝවාන් වෙච්ච ආර්යයන් වහන්සේලා පේලි 5ක් එක කොනක ඉඳලා අනිත් කොනට පේලි 5ක් වාඩි කරවනවා. මේ යොදු 10000ක් විශාල භූමියේ එක කොනක ඉඳලා අනිත් කොනේ පේලි 5ක් වාඩි කරවනවා. සකදාගාමී වෙච්ච ආර්යයන් වහන්සේලා පේලි 5ක් වාඩි කරවනවා. අනාගාමී වූ ආර්යයන් වහන්සේලා පේලි 2කමාරක් වාඩි කරවනවා. රහතන් වහන්සේලා පේලි 1කමාරක් වාඩි කරවනවා. පසේ බුදුරජාණන් වහන්සේලා එක පේලියක් වාඩි කරවනවා. යම් වීර්යවන්තේ ඔන්න ඔය සියලු දෙනා වහන්සේලාට දානයක් දෙනවා. හිතන්නකද යොදුන් 10000ක් කියන මේ අති විශාල සමතලා භූමියේ අර වගේ පිරිසක් වාඩි කරොත් කොච්චර පිරිසක් පින්වතුනි උතන ඉඳී කෝටි ගානකින්වත් කියන්න බෑනේ. අසංඛ්‍ය ගණන් ආර්යයන් වහන්සේලා වැඩ ඉන්නවා. ඒතට ඒ තරම් ප්‍රමාණයකට ඔන්න යම් කිසි කෙනෙක් දානයක් දෙනවා. අනිත් පැත්තේ වැඩ ඉන්නව භාග්‍යතුන් වහන්සේ. උදාහරණ දක්වලා තියෙන පින්වතුනි කෙනෙක් ගිහිල්ලා භාග්‍යවතුන් වහන්සේට දානයක් දෙනවා. තව කෙනෙක් ගිහිල්ලා අර යොදුන් 10000ක් භූමි වැඩ ඉන්න අර ආර්යයන් වහන්සේලාට දානයක් දෙනවා. ඒ ආර්යයන් වහන්සේලාට දුන්නු දානෙන් ලැබෙච්ච ආනිසංසය කොච්චර ප්‍රමාණයක්ද කියලා කියන්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේට දීපු දානෙන් 12 කලාවෙන් එක කලාවකින් අඩක්වත් අරතරම් පිරිසකට දන් දුන්නට ලැබෙන්නේ නැහැ කියලා. 12 කලාවක් කියලා කියන්නේ හිතන්නකෝ භාග්‍යවතුන් වහන්සේට දීපු දානේ යම් ප්‍රමාණයක් තියෙනවද ඒක 16කට බෙදනවා. ඒ 16න් එක කෑල්ලක් අරගෙන ඒක 16කට බෙදනවා. ඒකිනුත් එක කොටසක් අරගෙන ඒකත් 16කට බෙදනවා. ඒකිනුත් එක කොටසක් අරගෙන ඒකත් 16කට බෙදනවා. ඕම 16 වතාවක් බෙදාගෙන ගිහිල්ලා අන්තිමට 16 වෙනියට බෙදපු එකට තමයි කියන්නේ 12 කලාවක් කියලා. ඒකෙන් එකක් ගත්තම කියනවා ඒකට 12 කලාවෙන් එක කලාවක්. පින්වතුනි අර තරම් පිරිසකට දන් දුන්නත් එච්චර ප්‍රමාණයක්වත් පින්වතුනි ලැබෙන්නේ නැහැ ආනිසංස. තන්නකො පින්වතුනි එක සෝවාන් වහන්සේ නමකට දෙන දානයත් පින්වතුනි අනන්තයි කියලා ධර්මයේ උදාහරණ දක්වලා තියෙන්නේ. ආනිසංස. තොට හිතන්ඩ අර තරම් පිරිසකට දන් දුන්නම කොච්චර පින්වතුනි ආනිසංස ගොඩක් ලැබෙනවද? ඉතින් ඒ දුන්නත් භාග්‍යතුන් වහන්සේට තිබු දානේ 12 කලාවෙන් එක කලාවක්වත් ලැබෙන්නේ නෑනේ. එහෙනම් භාග්‍යතුන් වහන්සේට දෙන දානේ පින්වතුනි කොයි තරම් මහත්ඵලද? එහෙනම් අපිට උදේ හවා පින් කරගන්න මෙතරම් අවස්ථාවක් තියෙද්දි තමයි අපි පින්වතුනි දවස ගානේ ඒ අවස්ථාවල් මගහැර මේ බුදු සාසන ඉවර කරන්නේ. මේ ජීවිත ඉවර කරන්නේ. මේ වටිනකම හරියට දැනගත්තු ප්‍රඥාවන්තයෝ තමයි දවස ගානේ පින්වතුනි බුද්ධ උපස්ථාන කරන්නේ. අද හරියට ඉන්නවා තමන්ගේ ගෙදර කාමරයක් භාග්‍යවතුන් වහන්සේට වෙන් කරලා ඒව වායු සමීකරණය කරලා තමන්ටවත් නැති තරම් මහා උපස්ථානයක් ලෝතුරා භාග්‍යවතුන් වහන්සේට කරන පිරිස ඉන්නවා. මහා උපස්ථානයක් කරන පිරිස ඉන්නවා. තමන්ට වටිනම දෙයක් ලැබුණොත් ඒක බුදුරජාණන් වහන්සේට පූජා කරන පිරිස ඉන්නවා. මහා ධනයක් ලැබුණම මම බුදුරජාණන් වහන්සේට මේකෙන් මොකද කරන්න ඕනේ කියලා හිතන පිරිස ඉන්නවා.
ඒ හිතන්නේ කවුද? ඒ භාග්‍යතුන් වහන්සේගේ වටිනකම දැනගත්තු අය. එනිසා භාග්‍යතුන් වහන්සේට දෙන දානේ තරම් මහත්ඵලයි. ඒ තරම් වටින අවස්ථාවක් මේ අපිට ලැබිලා තියෙන්නේ. ওই නිසාම තමයි මං හැමදාම අපේ පින්වතුන්ට නිතර කියන්නේ පුළුවන් හැම වෙලාවකම අඩුම තරමේ භාග්‍යතුන් වහන්සේට පැන් වීදුරුවක් හරි ওই දෑතින් අඟල් 6ක් විතර උස වීදුරුවක එච්චර ප්‍රමාණයක එකක් ගන්න කියලා කියන්නේ අඩුම තරමේ බිව්වම පිපාසය සංසිඳෙනවා කියලා හිතන මට්ටමට එච්චර ප්‍රමාණයවත් උස වීදුරුවක් තමයි අපි ගන්නෙ. අපි සාමාන්‍යයෙන් ආගන්තුකෙක් ආවත් ඒ කෙනාට වතුර වීදුරුවක් කිල්ලෝත් දිනේ වගේ වීදුරුවක ඉතින් අන්න එහෙම හිතලා භාග්‍යතුන් වහන්සේට පැන් වීදුරුවක් පූජා කරන්න. වීදුරුවක් ගන්න බැරි මට්ටමේ ආර්ථික තත්ත්වයක් තියෙන කෙනෙක් මම නම් හිතන්නේ නෑ ලංකාවේ ඉන්නවා කියලා. ඒ ආර්ථිකයක් නැති කෙනෙක්. එක වීදුරුවක් අරගෙන භාග්‍යතුන් වහන්සේට පැන් එකක් පූජා කරන්න ඔබ. තවත් ශ්‍රද්ධාව තියෙනවා නම් උණු පැන් එකයි එල් පැන් එකයි පූජා කරන්න. තවත් ශ්‍රද්ධාවක් තියෙනවා නම් භාග්‍යතුන් වහන්සේට උදේට ওই පැන් දෙකත් එක කිරි වීදුරුවක් පූජා කරන්න. තවත් හැකියාව තියෙනවා නම් හවසටත් ওই වගේ පැන් දෙකක් පූජා කළා පළතුරු වීදුරුවක් පූජා කරන්න. දවස ගානේ පින්වතුනි අර තරම් මහා ආනිසංස ගොඩක් අපේ පින්වතුන් සසරට රැස් කරගන්නව නේද? ඒ නිසා පින්වතුනි මේ අවස්ථාව මගහරව ගන්න එපා. බුදුරජාණන් වහන්සේ අර උපමාවේ දැක්ුවේ ඒකයි රජුගේ අවශ්‍යතාවයේ යුද්ධය ජය ගන්න නම් එහෙනම් දක්ෂ සෙබලෙක් තමයි දක්ෂ කෙනෙක් තමයි හමුදාවට බඳවගන්නේ. දායකයා දන් දෙන කෙනාගේ අරමුණ තියෙන්නේ තමන්ට සංසාරයට මහ පිනක් රැස් කරගන්න නම් ඔහුට තියෙන්නේ සීලවන්තයෙකුට දන් දෙන එක. එනම් ඒ සීලවන්තෝ කෙනෙකුට දන් දෙන ලැබෙනවා කියන එක අති විශේෂ කාරණාවක්. එනම් බුදුරජාණන් වහන්සේට දන් දෙනවා කියන්නේ මේ ලෝකේ අති විශේෂ කාරණාවක්. අපේ පින්වතුන් මෙන්න මේ කොටසවත් හරියට අවබෝධ කරගෙන ඒ භාග්‍යවතුන් වහන්සේට පින්වතුනි හරි ශ්‍රද්ධාවෙන් මේ පින්කම් කරන්න. භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරියේ පින්වතුනි භාග්‍යවතුන් වහන්සේගේ අප්‍රමාණ ගෞරවයෙන් හැසිරෙන්න. අපි ඔය සමහරලට දැකලා තියෙන රුවන්වැලි සෑය ළඟ සමහර කෙනෙක් හැසිරෙන්නේ තමන්ගේ ගෙදර ඉන්නවා වගේ. නමුත් මේ ලෝකේ ලංකාවේ බොහොම බලවත් කෙනෙක් ළඟට ගියොත් මිනිස්සු හැසිරෙන්නේ කොහොමද? මිනිසුන්ට ලොකු ගෞරවයක් ඒ කෙනාගේ හිතේ තියෙනවා. එහෙනම් බුදුරජාණන් වහන්සේගේ ළඟ තමන් සාමාන්‍ය කෙනෙක් වගේ හැසිරෙනවා නම් ඔහුට භාග්‍යවතුන් වහන්සේ කෙරේ ගෞරවයක් නැහැ. ඒ නිසා මෙන්න මේ කාරණාව නුවණින් අවබෝධ කරගෙන ලෞතුරා භාග්‍යවතුන් වහන්සේ කෙරේ ගෞරවයේ හිති දරාගෙන අපේ පින්වතුන් පුළුවන් තරම් ඒ කුසල් වඩන්න. මහා සංඝරත්නය කෙරෙහි ගෞරවයේ තබාගෙන ඒ මහා සංඝරත්නයට සිව්පසෙන් සංග්‍රහ කරන්න. ඔබට මේ බුද්ධ ශාසනයෙහි ලැබෙන අති විශේෂ ලාභයේ පින්වතුනි ආන් ඒකයි. ඒ නිසා අපේ පින්වතුන් අන්නේ කාරණාව සිටි දරාගෙන පින්කම් කරන්න. සබ්බධන ධම්මධන ජිනාති දුර්ලභව ලැබූ වටිනා මනුස්ස ජීවිතේ අපට සිදු කර ගැනීමට හැකි දානයන් අතර උතුම්ම දානය නම් ධර්ම දානයයි.